සුබ දවසක්. මම මේ ෂෝට් වීඩියෝ එකක් කරන්න බලාගෙන ආවේ. මෙතන යුරෝ USD එකේ ලන්ඩන් එකේ අපි ගත්තු එන්ට්‍රි එක. මුලින්ම මෙදින අපි අද දවසේ 2024 10යි 18 වෙනිදා ලන්ඩන් එකට ගත්තු එන්ට්‍රි එක. ඔයාලා ඉස්සෙල්ලා මේ එන්ට්‍රි එක ගත්තු විදිය බලලා ඉන්න. ඊට පස්සේ අපි ටික කතා කරමු. There was once a day that I would pray for you. I'd go and misbehave just so you'd notice too. Sneaking looks up and down from across the room. And damn, what a hell of a view. I feel good, you look great. I like you, I can't wait. A first time, a first date. You're so fine, I'm so late. You sip wine, I drink straight. Don't waste time to my place. I feel my heart erase. So catch me if I fall. Praying that this night's gonna last. You got it all on tap. I'm loving your vibe, always have your back. We like all the same tracks. Listen all night in the sheets all black. Said I'm falling fast. Don't remember life before you, that's fact. I feel good, you look great. I like you, I can't wait. A first time, a first date. You're so fine, I'm so late. You sip wine, I drink straight. Don't waste time to my place. I feel my මම හිතනවා මම වීඩියෝ එක බලන්න ඇති කියලා. ඉතින් ඒකට හේතු කාරණා එක විදියට මම ඉස්සෙල්ලාම ඔයාලව අරගෙන යන්නම් මේකේ 4 hour chart එකට. 4 hour chart එකේදී අපිට බලා ගන්න පුළුවන් මේක ඩවුන් ට්‍රෙන්ඩ් එක ගැන මාකට් එකක් තියෙන්නේ. එතකොට අපිට 4 hour එකේ FPG එකක් පේන්න තියෙනවා. 4 hour FPG එක මම මේක වලට පෙන්නන්නම්. මේ තියෙන්නේ 4 hour FPG එක. මෙන්න මේක. මම chart එක ක්ලියර් කරගන්නම්. දැන් වැඩක් නැති හින්දා ඔයාලට බලන්න මෙන්න මෙතන මේ තියෙන්නේ FPG එක. අපිට chart එක ආයි දාගත්තොත් තමයි කියලා හිතනවා. හරි. අපි chart එක දාගෙන යමු. මොකද පැහැදිලි කිරීම වලදී entry ගත්ත දැන් ඒක ඔයාලට පෙන්නන්න ඕන. මෙතන ඔයාලට පේනවා මේ තියෙන්නේ 4 hour candle එක high එකනේ. 4 hour candle එක high එක. එතකොට මේක key area එකක් විදිහට හඳුන්වන්න පුළුවන්. key area එකක්. මේ දැන් market එකෙන් හැරෙන්න පුළුවන් දැන්. ඒ කියන්නේ market එකේ අපි POI විතර දකින්න දේවල් ඔන්න ඒ වගේ දේවල් එක්ක මේ key areas අපිට හඳුන්වන්න පුළුවන්. ඉතින් එතකොට ඔයාලට මම තව දෙයක් පෙන්නන්නම්. මේකේ 4 hour liquidity sweep එක. ඒ කියන්නේ high එක sweep කරා. ඒ කියන්නේ market එකක් ඉස්සෙල්ලාම liquidity sweep එක කරලා තමයි ඊළඟ entry එක අපි ගන්න ඕනේ key area එකකින්. එතකොට මේකෙදි liquidity previous 4 hour candle එක high එකක් sweep කරා. කාට හරි මෙතන ඉන්නවා නම් කියන්නේ ඇයි මේ 4 hour එකේ candle එක මේ candle එකේ high එක sweep කරාම ගන්න කියලා පොඩි ප්‍රශ්නයක් ඇති. ඉතින් ඒකට මම ඔයාලට පැහැදිලි කරන්නම්. හිතන්න මේ high එක සහ මේ candle එකේ high එක සහ මේ low එක තියෙනවා. හරි. එතකොට මේක ඇතුලේ තියෙන්නේ පොඩි time frame වලට ගියාට පස්සේ කියන්නේ low time frame වලට ගියාට පස්සේ මේක ඇතුලේ තියෙනවා market එකේ මෙන්න මෙහෙම ඇවිල්ලා ඔන්න ඔහොම ගියප එක. මෙන්න මෙහෙම ගියප එක. ඒක මෙන්න මෙතන මම apply කරන්න. මේ තියෙන මේ candle එක ඇවිල්ලා උඩට ගිහිල්ලා මෙන්න මෙතෙන්ට ඇවිල්ලා market එකයි down එකට ගිහිල්ලා තියෙනවා. ඉතින් මම ඕක මෙතන වල මතක තියාගන්න මෙන්න මේ movement එක ආපු තැන. ඉතින් මෙතන තියෙන්නේ swing එකක්. swing එක මෙතන වලට බලා ගන්න පුළුවන් swing high එකක්
තියෙනවා කොයි ටයිම් ෆ්‍රේම් වලට ගියනවස මම ඒක ඉස්සෙල්ලාම පෙන්නලා ඉන්නවා. හරි 4 hour වලින් මම ඔයාලට 1 hour වගේ දාලා දුන්නොත් 1 hour වලත් අපිට ගන්න බෑ 15 minute 5 minute. ඔයාලට පේනවද මෙතන මාකට් එක ඇවිල්ලා කරලා තියෙන මේ තියෙනවා අපි ඇඳගත් එක මේ මූවමන්ට් එක අර කැන්ඩල් එකේ. ඊට පස්සේ මේක මෙතෙන්ට ඇවිල්ලා නැවත උඩට ගිහිල්ලා පල්ලයට ඇවිල්ලා තියෙනවා. මේක ඔයාලට පේනවද කියලා මම හිතනවා. මම මේක මේ ඇඳගත් එකේ මේ හයි එක ගාවට ඇවිල්ලා මාකට් එක වැටෙන එක. බලන්න මේ ටික මෙහෙම ආවා උඩට ගියා ආයි පල්ලෙහාට ගියා. එතකොට 4 hour එකේ අන්න ඒ හයි එක තමයි මෙතෙන්ට ඇවිල්ලා තියෙන්නේ. මෙන්න මේ අපි බලන හයි එක. හරි. එතකොට මේක ගද්දිම මාකට් එකේ ප්‍රීවියස් එක කියන්නේ ඔයාලට පේනවද දන්න හොඳටම අයිඩෙන්ටිෆයි කරගත්තොත් ඔයාලට පේනවා මේක 1 hour FEG එක. නමුත් 6 time frame වල 1 hour එක බලද්දි 4 hour එක තමයි ගොඩක්ම අපිට data සපයන එක. ඒතර 4 hour FEG එකක් liquidity sweep එක FEG එකක් කියන්නේ අන්න සුපිරි තැනක් entry එකක් ගන්න. එතකොට මේ තියෙන්නේ 4 hour එකේ FEG එක. හරි. මම මේ FEG එක දාගන්නම් rename කරගන්නම් 4 hour කියලා ඔයාලට පැහැදිලි වෙනවා. හරි. ඊළඟට මේ liquidity sweep එක ඔයාලට පේනවා. ඒක sweep කරා. ඊට පස්සේ අපි යන් 15 minute වලට වගේ. එතකොට මේ ආඩ බලා ගන්න පුළුවන් මෙතන thick candle එකකින් මේක අරගෙන තියෙනවා. එතකොට අපි ඒක මම 5 minute වලට දාගන්න. 5 minute වලට ගියට පස්සේ ඔයාලට පේනවා මෙතන liquidity එක සම්පූර්ණ අරගෙන මෙතන FPG එකට මාකට් එක ඇවිල්ලා තියෙනවා. ඒතකොට මේකේ liquidity එක ගන්න 5 minute එකේ මෙන්න මේ candle එකෙන් මෙතන උඩ මේ candle එකෙන්. එතකොට මේ candle එකේ body එක මේක මම තව ටිකක් zoom කරන්න. මේ තියෙන්නේ ඒ body එක. මම මේ ටික අයින් කරලා ඔයාලට කියලා දෙන්නම්. මේක අයින් කරමු අපි. මේකේ TP එක ගත්තේ මෙතන යට තියෙන point එකට TP එක 1 to 2 RR එකක් එක්ක. මේක අයින් කරමු. ඊට පස්සේ මම zoom කරලා පෙන්නන්න. මේ තියෙන්නේ මේ liquid sweep කරපු candle එක මේක. මෙන්න මේ candle එක. එතකොට මේ ටික මෙහින් liquid sweep කරලා පස්සේ මේ candle එකේ body එකට යටින් body එකට යටින් මෙහෙම ඉරක් ගැවුවට පස්සේ ඒක වෙනවා CSD එක. එතකොට මේකේ entry ගන්න ඕනේ මේ movement එක කොහොම ගිහිල්ලා liquid sweep එකක් හරි liquid sweep එක හරි. හරි. ඊට පස්සේ liquid sweep එකත් එක්ක plus key level එකක් විදියට FPG එක හරි. එතකොට 5 minute CSD එකත් හරි. එතකොට මාකට් එකේ මේ ටිකම අපිට entry ගන්න point එකක් තියෙන වැදගත්ම දේ ඒ දැන් ඒ කියන්නේ මේ liquid sweep එකත් එක්ක තිබ්බ මේ FPG එක. එතකොට liquid sweep එක කරලා මාකට් එක buy side ගත්තට පස්සේ ආයෙ ඊළඟට යන්නේ sell side. මේක හිටින්න buy side නේ අරන් තියෙන්නේ. buy side ගත්තට පස්සේ sell side යන්නේ. එතකොට ළඟම liquid point එක මෙන්න මෙතන. හරි. එතකොට මාකට් එක CSD එක අපි ගන්න ඕන entry එක හොඳට බලා ගන්න. මේ movement එක දැන් ගියාට පස්සේ මෙහෙම ගිහිල්ලා මේක පල්ලෙහාට එනවනේ. පල්ලෙහාට ඇවිල්ලා මේ candle එක close කර මේ candle එක body එකෙන් close කරනවා. මේ candle එකේ මේ body කොටස close කරත් කමක් නැහැ. මේ close කරලා පස්සේ ඊළඟට ආයි මේ candle එක එනවා මේක ඇතුළට. මෙන්න මේක ඇතුළට එනවත් එක්කම ඔයාලට මෙතනින් entry ගන්න පුළුවන්. හරි. මෙන්න මේ level එකෙන් entry ගන්න පුළුවන්. එතකොට මේක ඇතුළේ CSD විදිහට තියෙනවා. ඔයාලට මෙතනින් enter වෙන්න පුළුවන්. enter වෙලා ඔයා trade එක අල්ලන්න පුළුවන්. මෙන්න මේ areas වලට යනකම්. මෙන්න මේ levels වලට අල්ලන්න පුළුවන්. මේ level එක ගන්නවා මේ moment එකකින්. ඊළඟට මේ levels සහ මේ මෙතන FUG කොටස ඔයාලට මාරම වැදගත්
වෙයි මේ දේවල්. හරි. ඔය ටික තමයි අපිට කතා කරන්න තියෙන්නේ. මම හිතනවා ඔයාලට පැහැදිලි වෙන්න ඇති කියලා. ෂෝට් වීඩියෝ එකක් විදිහට දැන් මේකයි. මහ ලොකු දෙයක් නැහැ. මම ආයි පාරක් කියන්නම් මේක කොහොමද ගත්තේ කියලා. පෝහව එකට ගියා. පෝහව එකේ පෝහව ටයිම් ෆ්‍රේම් එක මේක තනිකර මාකට් එක ඩවුන් ට්‍රෙන්ඩ් එකේ තියෙනවා. ඒතකොට මම ට්‍රෙන්ඩ් එකට විරුද්ධව මේ ට්‍රේඩ් ගන්නෙ. ට්‍රෙන්ඩ් එකත් එක්කම තමයි ට්‍රේඩ් ගන්න. ඒතකොට පෝහව එකේ මම දැක්ක දේවල් තිබ්බා. පෝහව කැන්ඩල් එක හයි එක ස්වීප් කරා. ඒක ආවේ FPG එකකට. හරි. ඊළඟට මොකද කරේ? මාකට් එක ආයි රිවර්ස් වෙනවා. 1 hour වලට අපි යනවා. ඉහළ එතනින් බලනවා. මෙතන මම තව දෙයක් කියන්න. මෙතන දැන් මේක දැක්ක හින්දා මම කියන්නේ මෙතන මේකේ වික්කයක් උඩට ආවනම් මෙන්න මේකේ ඔහොම වික්කයක් උඩින් ආවනම් අපිට මෙතනින් CRT entry එකක් බලන්නත් තිබ්බා. මෙන්න මේකයි දාලා CRT entry එකක් ගහන්න තිබ්බා. වික්ක ගැන නිසා අපිට ගහන්න බෑ. හොඳ entry එකක් එහෙනම් අපිට ගන්න පුළුවන්. සාමාන්‍ය හොඳ ගේන් එකක් අල්ලන්න පුළුවන්. check කරලා බැලුවොත් මේ හරියින් තමයි එන්ට් එක වැටෙන්නේ. ගොඩක් කරලා මේ හරියට වැටේ. මේ හරියින් අපි එන්ට් විච් එකෙන් ඇල්ලුවා නම් ඔය මේ හරියින් එන්න ඕනේ ට්‍රේඩ් එක. ඒකෙන් ඇල්ලුවා නම් සාමාන්‍ය ඔයාලා වෙනදි හොඳ ගේන් එකක් ගන්න පුළුවන් බව. හරි. ඉතින් ඕකේ මම දැන් ආයි පෝහව එකේ හිටියේ. පෝහව එකකින් පස්සේ liquidity sweep එක සහ පෝහව key area එකට FPG එහෙම නැත්නම් ඒකට support ට්‍රේඩ් කරා. ඒකෙන් අපි ට්‍රේඩ් එක ගත්තා. ඊට පස්සේ අපි 1 hour මාකට් එක විදිහට තියෙන්නේ. ඒතර 15 minute වල පේනවා මේ කැන්ඩල් එකේ liquidity එක බොඩි එකකින් මරන් තියෙනවා. CSD ඒ ටික බලන්න පොඩි ටයිම් ෆ්‍රේම් වලට යනවා. මම CSD එක සාමාන්‍යයෙන් 5 minute 3 minute වලින් තමයි ගන්න. ගොඩක්ම accuracy වැඩි 3 minutes සහ 5 minute වලින් ගන්න ඒවා. ඊට උඩට ගියාට කමක් නැහැ. ඔයා ගන්න ටයිම් ෆ්‍රේම් එකත් එක්ක ඔයා ස්කැල්ප් කරනවා නම් 1 minute CSD වලට යන්න එපා. පුළුවන් තරම් 3 minute 5 minute දෙනකම්ම ඉන්න. එතකොට ඒ කැන්ඩල් එක මේක ඒ කැන්ඩල් එක ඉතින් ක්ලෝස් වුණා. ඒතර මාකට් එක ආයෙ නැවත මේක උඩට ආවා. ක්‍රියේට් කරා. මේ මූවමන්ට් එක මෙහෙම යන්න හේතුව ඔයාලට පේනදී ඒසියන් සෙෂන් එකේ ගිහිල්ලා තියෙනවා මාකට් එක ලොකු මූවමන්ට් එකක් ඇදලා තියෙනවා. ඉතින් ඒ නිසා ගොඩක් වෙලාවට මේක රේන්ජ් කරන්න ඉඩ තියෙනවා. දැන් ඒක තමයි කරලා තියෙන්නේ. දැන් මේ සෙෂන් එක ඉවරයි. ඊළඟට නිව්යෝර්ක් එක ඕපන් වෙනවා. නිව්යෝර්ක් එකේ ඊටු ටිකක් මාකට් එක බොහෝ දුර ඩවුන් එකට යයි. මෙන්න මේ previous day low එක ගණීවි කියලා බලාපොරොත්තුවක් තියෙනවා. ඒතකොට මේකත් එක්ක මම Dixie chart එකත් දාගත්තා. මම ඔයාලට පෙන්නන්නම් Dixie Dixie chart එකෙත් මම ඔයාලට මෙතන දාලා පෙන්නන්නම්. මේ area එකේ තිබ්බා FPG එක. එතකොට මේකේ liquidity sweep කරා මෙතනින්. අර same theory එකමයි මෙතනත් apply කරේ. එතකොට ඔය level එකෙන් මේ ගැන හිතනවා මම කියලා දෙන්නම් මේක ඉස්සරහට. එතකොට මේ area එකට වැටෙනවා. එතනින් මම මේක liquidity sweep කරු candle එක මේ close කරා මෙතනින්. එතකොට මේක CSD එක මේක OB එක වෙනවා. ඉතින් මේක ඇතුළට market එක ඇවිල්ලා වලට වෙනවා reverse වෙලා තියෙනවා. ඉතින් ඒකම තමයි මෙතනත් වෙන්නේ euro chart එකේ. මේ ටික මේක පැත්තට යනවා. මේ ටික මේ පැත්තට යනවා. ඉතින් ඕක තමයි කරන්න තියෙන දේ. ඉතින් බලමු අපි ඉස්සරහට තව අලුත් පාඩම් ටිප්ස් අපි ඉගෙන ගමු. ඉතින් හැමෝටම සුබ දවසක්. අලුත් වීඩියෝ එකකින් ආයෙ හම්බෙමු.